Zoom app එක පාවිච්චි කරන ගොඩක් දෙනාට එන ලොකුම ප්‍රශ්නයක් තමයි. ඒ වගේම ගොඩක් දෙනා මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි අපි Zoom app එක පාවිච්චි කරද්දී අපේ mobile phone එකේ mobile data on කරලා තිබ්බත් එහෙම නැත්නම් Wi-Fi data on කරලා තිබ්බත් Zoom app එකේ අපි මොනවා හරි meeting එකකට join වෙන්න යද්දි මෙන්න මේ විදියට connecting වෙලා වැටිලා තියෙනවා අපිට meeting එකේ ඇතුළට යන්න බෑ කියන එක. ඉතින් මේ ප්‍රශ්නෙට අපි කොහොමද අපි මේක හදාගන්නේ? ඒ වගේ මේ ප්‍රශ්නෙට තියෙන හැම විසඳුමක් ගැනම වැඩි කතා නැතුව අපි වීඩියෝ එකටම ගිහිල්ලා බලමු. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එකේ all icon එක click කරලා මගේ YouTube channel එකට ඔයාලත් එකතු වෙන්න. හරි මම ඔයාලට මේ වීඩියෝ එකේ මේ ප්‍රශ්නෙට විසඳුම් ලබා ගන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම සරලවම කියලා දෙන්න. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන ක්‍රමේ ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම ඔයාගේ Zoom app එක open කරගන්න. හරි මම මේ වෙලාවේ මගේ Zoom app එක open කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඊටමත් පහසුවෙන්ම Zoom app එක open කරගන්න. ඉතින් open කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා පල්ලෙහායි මේ විදිහට settings කියලා සලකුණා. ඔයා මේ settings කියන සලකුණ උඩ මේ විදිහට click කරන්න. ක්ලික් කරන් පස්සේ ඔයාලට මේ වගේ තවත් settings කිහිපයක් ඒවි. ඉතින් ඔයාලට පේනේදී මෙතන පේනවා about කියලා. ඔයා මේ about කියන එකට මේ විදිහට touch කරන්න. touch කරන් පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් version කියලා. ඉතින් ඔයා මේ version කියන එකට මේ විදිහට එකපාරක් touch කරන්න. touch කරන් පස්සේ ඔයාලට load වෙලා මෙන්න මේ වගේ Zoom is up to date හෝ එහෙමත් නැත්නම් ඔයාගේ Zoom app එක latest version එකට update කරන්න කියලා warning එකක් ඒවි. ඉතින් ඔයාගේ Zoom app එක ඊටමත් පහසුවෙන්ම latest update එක මොකක්ද කියලා මෙතනින්ම බලාගෙන ඔයාලට පුළුවන් මෙතනින් update එකක් එනවා නම් ඔයාලට update කරලා ඉවර වෙලා මේ ප්‍රශ්නෙට විසඳුම ඊටමත් පහසුවෙන්ම ලබා ගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ mobile phone එකේ Play Store එකට ගිහිල්ලා ඔයා type කරන්න search bar එකේ Zoom කියලා. ඉතින් Zoom Cloud Meetings කියලා මේ විදිහට app එක ඒවි. ඉතින් app එක ආවයින් පස්සේ ඔයා බලන්න මේ මගේ මෙතන මේ open කියලා පෙන්නන තැන ඔයාගේ mobile phone එකේ update කියලා පෙන්නනවද කියලා. ඉතින් update කියලා පෙන්නනවා නම් ඔයා අනිවාර්යයෙන්ම latest update එකට update වෙන්න ඕන. ඉතින් update එකෙන් පුළුවන් මේ වගේ ඔයාගේ තියෙන ප්‍රශ්න වලට විසඳුම් fix කරගන්න ඉතාමත් පහසුවෙන්ම. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ක්‍රම දෙක සාර්ථකවම ඉතාමත් පහසුවෙන්ම කරලා බලන්න. ඉතින් එහෙමත් නැත්නම් මේ ක්‍රම දෙක කරලත් ඔයාගේ මේ තියෙන Zoom එකේ ගැටලුව යන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන ඉතාමත් සරල දෙයක්. තවත් ක්‍රමයක් තමයි ඔයාලට ඔයාගේ mobile phone එකේ settings open කරගන්න එක. ඉතින් settings open කරගත්තාන් පස්සේ ඔයා බලන්න settings යටතේ තියෙනවද කියලා apps එහෙමත් නැත්නම් apps manager මේ වගේ දෙයක්. ඉතින් ඔයා මෙතනින් ඔයාලට පුළුවන් ඉතාමත් පහසුවෙන්ම මේක search කරලා හොයාගන්න. ඉතින් මම ඔයාලට type කරලා පෙන්නන්නම් apps කියලා. ඉතින් apps කියලා type කරායින් පස්සේ ඔයාලට පේනදී පල්ලෙහින් පෙන්නනවා මෙන්න මේ විදිහට apps කියලා. මම මේ apps කියනකොට මෙන්න මේ විදිහට touch කරනවා. ඉතින් touch කරායින් පස්සේ මගේ smartphone එකේ තියෙන සියලුම apps මේ interface එකේදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාගේ smartphone එකේ තියෙන සියලුම apps මේ විදිහට apps යටතේ බලා ගන්න පුළුවන් වේවි. ඉතින් ඔයා මෙන්න මෙතනින් Zoom කියලා search කරගන්න. එහෙම නැත්නම් පල්ලෙහාට ගිහිල්ලා ඔයාලට පුළුවන් Zoom app එක search කරලා ලබා ගන්න. ඉතින් මේ විදිහට ආවයින් පස්සේ ඔයා මේ විදිහට Zoom app එක උඩ එකපාරක් touch කරන්න. ඉතින් touch කරායින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ settings ගොඩක්ම මෙතන තියෙනවා. ඉතින් මේ settings යටතේ ඔයාලට පේන ඇති තුන්වෙනියට මගේ පෙන්නනවා data usage කියලා. ඉතින් එකිනෙකනාගේ ෆෝන් වල මේ settings වෙනස් විදිහට පෙන්නාවි. ඉතින් ඔයා බලන්න clear data එහෙමත් නැත්නම් clear cache කියලා setting එකක් තියෙනවද කියලා. නැත්නම් සමහර අයගේ ෆෝන් වල storage කියලා මේක පෙන්නාවි. ඉතින් ඔයාලට පේනදී මගේ smartphone එකේ පෙන්නන්නේ මේක storage යටතේ. ඉතින් මම මේ විදිහට storage කියන setting එක උඩ click කරනවා. click කරන් පස්සේ මම ඔයාලට අර කලින් කියපු clear data ඒ වගේම clear cache බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයා අනිවාර්යයෙන්ම මතක තියාගත යුතු ප්‍රධානතම කාරණයක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මෙතන මේ තියෙන clear data කියන එක touch කරොත් ඔයාගේ Zoom app එකේ ඔයා මොනවා හරි Gmail එකකින් log වෙලා ඉන්නවනම් ඔයාගේ Gmail account එකෙන් ඔයා log out වෙනවා. ඒ කියන්නේ ඔයාගේ Zoom app එක ගත්තු වෙලාව. ඒ කියන්නේ ඔයා Play Store එකෙන් හෝ App Store එකෙන් download කරපු ගමන් ඔයා අලුතෙන් open කරනවනේ. අන්න ඒ විදිහට තියෙන settings reset වෙනවා. මෙන්න මේ විදිහට clear data කියන එක දුන්නොත්. ඉතින් අපිට clear data දීලත් පුළුවන් මෙන්න මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ Zoom app එක connecting වෙවි හැමතිස්සෙම තියෙනවා නම් ඒ වගේම අපේ Zoom app එක lag වෙනවා නම් මේ වගේ හැම ප්‍රශ්නෙටම විසඳුමක් අපිට මෙන්න මේ විදිහට clear data වලින් ලබා ගන්න පුළුවන්. නමුත් ඔයාලට මම අර කලින් කිව්වා වගේ ඔයා මතක තියාගන්න ඕන මෙතනින් ඔයා clear data දෙනවා නම් ඔයා ඔයාගේ Zoom app එකට log වෙලා ඉන්න email එක අනිවාර්යයෙන්ම මතක තියාගෙන ඉන්න. මොකද ඔයා නැවතත් Zoom app එක open කරද්දී අනිවාර්යයෙන්ම ඔයා කලින් log වෙලා හිටපු email එක ඔයාට අවශ්‍යයි නම් ඔයාට ඒ email එකම log වෙන්න ඒ email එක මතක තියාගන්න වෙනවා. ඒ වගේම ඔයාට පේනවා ඇති clear data දුන්න ගමන් මේ විදිහට පල්ලෙහායින් තියෙන clear cache කියන එක සම්පූර්ණයෙන්ම මේ විදිහට
බිඳුව වෙලාම පේනවා. ඉතින් මේ ක්‍රම පාවිච්චි කළා වගේ Zoom app එක connecting වෙවි නිතරම මේ විදියට ඇතුළට යන්න දෝ පෙන්නන ප්‍රශ්නෙට විසඳුම් ලබා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ෂාක් බෝයෝ subscribe කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න යාළුවෙට දැනගන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම ඔයාගේ අදහස comment section එකේ comment එකක් විදිහට දාගෙන යන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.